අයිබෝන් යාළුවනේ මම ඔයාලට අද කියලා දෙන්නේ ඔයාගේ කම්පියුටර් එක හරි ලැප්ටොප් එක කොහොමද ඉක්මනට ඔයාට හදිස්සි අවස්ථාවක් වුණොත් කොහොමද ඉක්මනට ඔයාට ක්ලෝස් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාට නැත්තම් මෙතනට ගිහිල්ලා මේ විදිහට Windows එකට ගිහිල්ලා power off shutdown මේ වගේ යන්න මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඉක්මනට quick ඔෆ් කරන්න කියලා. ඔයාලා මෙතන right click කරන්න. මෙතන new ගිහිල්ලා shortcut කියන එක මෙතන click කරන්න. ඊට පස්සේ ඔයාලා තියෙන මෙතනින් type කරන්න shutdown කියලා. ඊට පස්සේ space තියන්න. then dash ඊට පස්සේ ඊට පස්සේ IT space 0 ඔයාලා දැන් මෙතන තියෙන next කරන්න විතරයි. ඊට පස්සේ ඔයාලා දකින්න shutdown කියලා ඊට පස්සේ මෙතන finish කරන්න. ඔයාලා පේන ඇති මේක අපිට ඕන තැනට තියාගන්න පුළුවන්. එකක් නැගින්න පුළුවන්. ඒත් මේ විදිහට හොඳ නැහැ. මම ඔයාලට කියලා මේක right click කරලා properties යන්න. ඊට පස්සේ ඔයාලා තියෙන change icon okay කරන්න. ඊට පස්සේ අපි select කරමු මේක. මෙතන power off okay කරන්න. apply okay. ඔයාලට පේන ඇති මේක අපිට දැක් ගන්න පුළුවන් වුණා. ඊට පස්සේ මේක ඔයාලට ඕන තැනින් මෙහෙම තියාගන්න පුළුවන්. මොකද ඔයාලා මේක ක්ලික් කරපු ගමන් ඔයාලට ඔයාගේ කම්පියුටරේ shutdown වෙනවා. ඔයාලට මේ අතට යන්න ඕනේ නැහැ. හොඳයි යාළුවනේ මම තවත් දෙයක් මතක් කරනවා. මේකට ටච් වෙච්ච ගමන් ඔෆ් වෙන හින්දා ඔයා ප්‍රෝග්‍රෑම් එකක් මොන හරි කරනවා නම් ඔයාගේ අවසන් වෙලා තමයි මේක ටච් කරන්න ඕනේ. වැඩිලා හරි ටච් වුණොත් එහෙම ඔයාගේ කම්පියුටරේ shutdown වෙනවා. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, තවත් යාළුවෙක්ට වන්න share කරන්න. මම නැවතත් එනවා. ලුක්මන්ට Windows එක shutdown කරගන්න.